අපේ ජීවිතේත් හරි පුදුම සහගත දේවල් මෑත යුගයේ දකින්න ලැබුණා. අපි මොහොත ගොඩ ගැලුවක් කැලණිතිස්ස රජුණන් කාලේ කියලා අහලා තිබ්බා. ඇස් වලට පේන්නව මොහොත ගොඩ ගැලුවා. සොර සතුරෝ රට ආක්‍රමණය කළා කියලා අහලා තිබ්බා. කොටි ත්‍රස්තවාදීන් ඊළඟට අන්තවාදී ත්‍රස්තවාදීන් මේ රටම බියගැන්වූ අවස්ථා අපිට දකින්න ලැබුණා. ඒ වගේම අතීතේ වසංගත වලින් මිනිස්සු දහස් ගණන් මැරුණා කියලා අහලා තිබ්බා. අපිට ඒවත් දකින්න ලැබුණා. ඉතින් මේ වගේ ඉදිරියට තව මොනවා දකින්න සිද්ධ වෙයිද දන්නේ නැහැ. ඉතින් ඒ අතර ගෙන්ගෙට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඇසුණා අතීතේ කසාවත් දරාගත් මහා සංගරුවන 100 ගණන් වඩිනවා දුටුවා කියලා අපි ඒ කාලේ ඉගෙන ගත්තා. අහලා තිබුණා. මෑත යුගයේ අපිට කලාතුරකින් නමුත් සතාධික මහා සංගරුවන දනට වඩිනවා දකින්න ලැබුණා. ඒ අතරේ ඉවත් සිද්ධ වුණා. කෙසේ නමුත් හොඳ නරක දෙපැත්තටම මේ යුගයේ දැන් තියෙනවා. තාක්ෂණේ දියුණු වෙලා මිනිසුන්ට ඕන තරම් කෙලෙස් මේ මඩ ගොහරුවේ ගිලෙන්න තරම් තාක්ෂණී තියෙනවා. ඒ තාක්ෂණයෙම ඕන තරම් ධර්මය අහන්න ඕන තරම් ධර්මය හොයන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ කාලේ නම් බේරෙන්නේ නුවණ තියෙන කෙනාම විතරයි. පින් තියෙන කෙනාම විතරයි. යන්නම් වාලේ සැඩ පහරේ ගහගෙන යන අය මේ කාම මඩ ගොහරුවේ ගහගෙන යනවා. බේරෙන්න අමාරුයි. ඉතින් ඒ අතරතුර ඔබට මතකයිද අකුසල් වලින් හිත පෙළෙනකොට කුසල් උපදින්න නැතිකොට ඒකට හේතුව මොකක්ද කියලා සාරිපුත්ත මහරහතන් වහන්සේ දහම් කාරණාවක් මුල් කොට භාග්‍යතුන් වහන්සේ සමග ඇතිවන දහම් පිළිසඳරක් අපි නවම් පොම්පෝයේ දවසේ දහවල් කාලේ ධර්ම දේශනාවට කතා කළා. බුදුරජාණන් වහන්සේට ගෞරව කරනවා නම් සත්කාර කරනවා නම් එයාට අකුසල් දුරු කරන්න කුසල් උපද්දවන්න පුළුවන්. ධර්මයට ගරු කරනවා නම් සත්කාර කරනවා නම් සම්මාන කරනවා නම් අකුසල් දුරු කරන්න කුසල් උපද්දවන්න පුළුවන්. සංඝ රත්නයට ගරු කරනවා නම් සිල්පද වලට ගරු කරනවා නම් සමාධියට ගරු කරනවා නම් ඊළඟට අප්‍රමාදයට ගරු කරනවා නම් පිළිසඳරට ගරු කරනවා නම් අකුසල් දුරු කරන්න පුළුවන් කුසල් උපද්දවන්න පුළුවන්. හැබැයි භාග්‍යතුන් වහන්සේ අනුමත කොට වදාලා සාරිපුත්ත මහ රහතන් වහන්සේ දේශනා කොට වදාලා මේ තමයි බුදුරජාණන් වහන්සේට ගෞරවය නැතුව ධර්මයට ගෞරවය නම් උපදින්නේ නැහැ. ධර්මයට ගෞරවය නැතුව බුදුරජාණන් වහන්සේට ගෞරවය නැතුව සංඝයාට ගෞරවය උපදින්නෙත් නැහැ. ඒ ත්‍රිවිධ රත්නයටම ගෞරවය නැතුව සිල්පද ගැන ගෞරවය උපදින්නෙත් නැහැ. ඒකයි සෝවාන් වෙනකොට බුද්ධ රත්නය ගැන අවිච්ඡ ප්‍රසාදය ඇති වෙනවා, ධර්ම රත්නය ගැන අවිච්ඡ ප්‍රසාදය ඇති වෙනවා, සංඝ රත්නය ගැන අවිච්ඡ ප්‍රසාදය ඇති වෙනවා, ආර්යකාන්ත සීලෙත් පිහිටනවා. හේතුව මේ හතරම එකට තියෙනවා. ඊට පස්සේ තමයි සමාධි බීජේ පිහිටනවා සෝතාපන්න කෙනාගේ. එයා තමයි අප්‍රමාදී මාවතට වැටිච්ච කෙනා. ලස්සනට පිළිවෙලට මාවත පේනවා පින්වත්නි. ඒ දේශනාවේ හොඳටම තේරෙනවා අකුසල් දුරු කරන්න කුසල් උපද්දවන්න තියෙන ලොකුම බාධාව තමයි අපේ තියෙන දුර්වලතාවය තමයි ශාස්ත්‍රූන් වහන්සේට ගෞරවය මදි. ශාස්ත්‍රූන් වහන්සේට ගරු කරනවා මදි. ශාස්ත්‍රූන් වහන්සේට සත්කාර කරනවා මදි. ඉතින් පින්වත්නි ශාස්ත්‍රූන් වහන්සේ ගැන ගෞරවය උපදින්න නම් ශාස්ත්‍රූන් වහන්සේගේ ගුණ කඳ ගැන අහන්න ඕන. අහලා හිත පහදවා ගන්න ඕන. එතකොටම තමයි නිවන් මාර්ගයේ සම්පූර්ණයෙන් විවෘත වෙනවා යාට. ඉතින් ඒ නිසා අද දවසේත් මේ පින්වතුන්ට බුදුරජාණන් වහන්සේ ගැන පහදින්න, ධර්මයේ ගැන පහදින්න, ඒ වගේම ආර්ය මහා සංඝරත්නය ගැන පහදින්න ලස්සන විස්තරයක් මේ බුද්ධ දේශනාවක් ඇසුරින්
මේ පින්වතුන්ට සිහිපත් කරන්න අපි කල්පනා කළා. ඉතින් පින්වත්නි මේ දේශනාව තියෙන්නේ කුද්දක නිකායේ උදාන පාළියේ යසෝජ සූත්‍රය. යසෝජ රහතන් වහන්සේ යසෝජ තෙරුන් වහන්සේ මුල් කරගෙන වදාළ දේශනාවක්. පින්වතුනි කාශ්‍යප බුද්ධ ශාසනයේ අපේ බුදුරජාණන් වහන්සේට කලින් පහළ වුණ කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 20000යි. ওই 20000 ගම්පහරන හොරු 500ක් හිටියා. ප්‍රනායක හොරෙක් එක්ක හොරු එකපාරම ගමට කඩා පැනලා කෑ කොසන් ගහලා මිනිස්සු බය කරලා ගමේ තියෙන බඩු ටික ඔක්කොම අරන් පයින්නවා. මේ මිනිසුන්ගෙන් ජීවිත කාලෙම හොරකම් කරනවා. අවුරුදු 20000ක් කාලේ හොරකම් කරනවා කියන්නේ අවුරුදු 10000ක්වත් එක දිගට හොරකම් කරනවනේ. ඊට පස්සේ මේ අය මොකද කළේ? එක දවසක් මේ ගමේ මිනිස්සු මේව රජයට පැමිණිලි කරලා තිබ්බා. දැන් රාජපුරුෂයෝ ගම්වල මුර කරමින් ඉන්නවා. හොරු දැන් මේක දැනගත්තේ නැහැ. හොරු ගමට පැනලා කෑ ගහලා ගමේ බඩු හොරකම් කරන්න හදනකොට ගමේ මිනිස්සුයි රාජපුරුෂයෝ ඔක්කොම එකතු වෙලා හොරු ටික වට කෙරුවා. හොරු එක්තරා දිශාවකින් පැනලා ගියා. අර පිරිස පිටිපස්සෙන් පන්නා එනවා. කෑ ගහගෙන පන්නාගෙන එනවා. හොරු ටිකක් කෑ ගහගෙන දුවගෙන යනවා. මෙම්මෝගේ ජීවිතේ මේ ඇත්තන්ගේ ජීවිතේ අර සද්දෙත් එක්ක ඇතිවන කම්පණය තියෙනවා. ඊට පස්සේ මේ හොරු ටික කොහොම හරි කැලිය මැදට දුවලා ගිහිලා හොරු 500ම එකම දිශාවකට දිව්වා. යනකොට කැලිය ඇතුලේ කුටියක කොළපත් වලින් හදාගත්ත කුටියක තෙරුන් වහන්සේ නමක් වැඩ ඉන්නවා. ඊට පස්සේ පිරිස ඔක්කොම අර තෙරුන් වහන්සේ වැඩ ඉන්න තැනට ගිහිල්ලා කිව්වා ස්වාමීනි මේ අපි පිටිපස්සේ රාජපුරුෂයෝ පන්නනවා අපි හොරු අපිට පිහිට වෙන්න කියලා. අර තෙරුන් වහන්සේ කිව්වා උඹලා අසරණුනේ දුස්සීල වෙලා. එහෙනම් නුඹලාට පිහිට තියෙන්නේ සීලෙයි. යමකින් නම් අසරණ වුනේ සරණ තියෙන්නේ ඊට ප්‍රතිවිරුද්ධ තැන. ප්‍රේමයෙන් නම් ඔබ අසරණ වුනේ යමකින් නම් ඔබ අසරණ වුනේ සරණ තියෙන්නේ ඊට ප්‍රතිවිරුද්ධ තැන. ප්‍රේමයෙන් නම් අසරණ වුනේ ප්‍රේම නොකිරීම තුළයි සරණ තියෙන්නේ. බැඳීමෙන් නම් අසරණ වුනේ බැඳීම නැති තැනයි සරණ තියෙන්නේ. රාග දේශ මොහ වලින් නම් අසරණ වුනේ රාග ද්වේෂ මෝහ නැති තැනයි සරණ තියෙන්නේ. ඉතින් මේ රහතන් වහන්සේ හරි ලස්සනට විස්තර කළා. ඒ නිසා පින්වත්නි සීලය සමාදන් වෙනින්ලා කිව්වා. නුඹලා දෙවි හිමියෙන් ප්‍රාණඝාතය කරන්නේ නැහැ කියලා දැන් අදිෂ්ඨාන කරගන්න. දැන් කියන්නේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා. පුදුමේ අර හොරු 500 එක හඬට කිව්වනේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා. හරි. නුඹලා දිවි හිමියෙන් හොරකම් කරන්නේ නැහැ කියලා දැන් අදිස්ථාන කරගන්න. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා කියන්නේ අර හොරු 500 එක හඬටම කිව්වා අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මේවා විස්මිත දේවල්. විස්මිත දේවල්. බුද්ධ ශාසනයක සිද්ධ වෙන්නේ. අද අපිට හිතා ගන්නවත් බෑ මේවා. නමුත් සිද්ධ වුණා. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමාදන් වෙන්න කිව්වා. පර ස්ත්‍රී සේවනය කරන්නේ කියලා. මුසාවක් කියන්නේ නැහැ කියලා. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පින්වත්නි සමාදන් වෙන්න දිවි තිබෙන තුරු සුරාවක් පානය කරන්නේ නැහැ. අර හොරු 500ම සුරාමේරේ මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා සමාදන් වුණා. නුඹලාට සරණ තියෙන්නේ එතනයි කියන වචනේ විතරයි කියා ගන්න ලැබුණේ. වටේ සියලු දෙනා වට කළා. රාජපුරුෂයෝ වට කළා
තෙරුන් වහන්සේට කිව්වා ඔබ වහන්සේට අයිති නෑ මේ ගම්පහර පොහොරු පිරිසක් ඉන්නේ ඔබ වහන්සේ මෙතනින් අයින් වෙන්න කිව්වා. අර තෙරුන් වහන්සේ එහෙම වැඩියා. ඒ වනයේම එක කඩු පහරෙන් බෙලි කැපුවා 500 මැරිච්ච ගමන් ඉපදුනේ දෙව්ලොව. මියගිය ගමන් ඉපදුනේ දෙව්ලොව. මරණය පෙනී සීලේ සමාදන්. ඒ දෙව්ලොව උපදින්නේ නැහැ එක හොරෙක් හරි බොරුවට සමාදන් වුණා නම්. හොරුන් තුලත් තිබ්බනේ බුද්ධ කාලයක හැකියාව. අවංකකම. අද මේ අවංකකම තිබේද? ඇත්තටමයි සමාදන් වුණේ. ආයෙ කරන්නේ නැහැ කියලා හිතලාමයි සමාදන් වුණේ. දැන් තව පොඩ්ඩකින් මැරෙනවා ඒ නිසා සමාදන් වෙන්න ඕන කියලා නෙවෙයි සමාදන් වුණේ. ඇත්තටම සමාදන් වුණා. සුළු මොහොතයි පන්සිල් රැක්කේ. පන්සිල් සමාදන් වෙලා උණුහුමක් ගියේ නැහැ. ඒ රස්නිවත් ගියේ නැහැ. ඒ නිසා ඒ 500ම දෙව්ලොව උපන්නා. එතකොට පින්වත්නි කොහොම දිවි තිබෙන තුරු මේ මනුස්ස ජීවිතේ ඔබ අවංකවම පන්සිල් රැක්කොත් එහෙම ඔබට දුගතියක් ලැබෙන්නේ කොහොමද? බුදුබණ පද අහ තුනුරුවන්ට පැහැදීනේ ඔබ පන්සිල් රකින්නේ. ඉතින් ඒ නිසා කවුරු හරි පින්වන්තෙක් ඉන්නවා නම් මේ ධර්මය අහලත් මම පංචශීලයේ සුරක්ෂිත කරනවා කියලා සීලයට පැමිණෙනවා. කොයි තරම්මද? ඊට පස්සේ ඔන්න බුද්ධාන්තරයක් සීලේ විපාක දුන්නා පින. මේ පොළොව ගව් ගානක් උඩට වැඩිනකල් දෙව්ලොව. අපේ බුද්ධ ශාසනය අර 500ම ඉපදුනා. කෙවුල් ගමක මාළු අල්ලන ගමක. බලන්න පින්වත්නි සංසාරයේ ස්වභාවය. ප්‍රාණඝාතයේ සොරකම ආදී දේවල් වලින් වැළකීමේ කියලා අවංකවම සමාදන් වුණ පුණ්‍ය බලයෙන් දෙව්ලොව ඉපදුනේ. දෙව්ලොවින් චුත වෙච්ච ගමන් ආයි සත්තු මරණ අය අතර ඉපදුනානේ. සසරේ හැටි බලන්ට සංසාරේ හැටි බලන්න පන්සිල් මුල් කරගෙනම දෙව්ලොව ඉපදුනේ. එයින් චුත වෙලා ආයෙත් ප්‍රාණඝාතය කරන ජීවිතයක ඉපදුණා. හැබැයි මෙහෙම වෙන්නේ සිව් සෝතාපට්ටි අංග තුල පිහිටියේ නැති නිසා. ඒ කියන්නේ සෝවාන් නොවුච්ච නිසා. සෝවාන් වුණ කෙනා ආයෙ වැටෙන්නේ. එහෙනම් දැන් ඔබ තුල බලන්න. දැන් සමහර ලාවට දැන් ඔබ රකින්න සීලෙන් දැන් ඔබගේ ගුණධර්මයෙන් ඔබ දෙව්ලොව ඉපදිලා සමහරට ඒ පින ඉවර වෙලා ආපහු අපි පුරුදු කරපු ගුණධර්මයට හාත්පසින් වෙනත් විදිහකට උපදින්න පුළුවන්. මොකද කරන්නේ? අපි කටින් කියාද මේ උප්පත්ති තෝරගන්නේ? අපිට ඇහැට පෙනිපෙනීද උප්පත්තිය තෝරගන්නේ? කර්මානුරූපව හැදෙනවා. 500ම මාළු බානවා. කෑ ගහනවා. මුළු අපි සද්ද වැඩි කොටක් කියන්නේ මාළු අල්ලන තැනක් වගේ කියලානේ. ඒ මාළු වල කියලා ලොකු මාළු ඉන්නවද පොඩි මාළු ඉන්නවද මේවා අලුත් මාළුද මේවා පරණ මාළුද වැව් මාළුද මොහොදු මාළුද මේ කොරලිද එක්කෙනා මේවා අහනකොට කෑ ලොකු සද්දයක් කෑ ගහනවා. ඉතින් මොහුගේ ජීවිතේ තනිකර සද්දෙත් එකම තමයි තිබෙන්නේ. ඔහොම ඉන්නකොට තමයි රජගහ නුවර ගංගානන් නදියේ මට නදිය හරියට මතක නැහැ ගංගානන්ති නදිය වෙන්න ඕන. කොහොම හරි නදියේ දැලක් ගහලා තිබ්බා. දැලක් අටවලා දැන් කෙවුලු. මේ දැලට අහුණා රත්තරම් පාට මාළුවෙක්. මේ රත්තරම් පාට මාළුවා දකින්නකොට මේ මිනිස්සුන්ට මේ මාළුව මරන්න හිතුන්නේ නැහැ. ඒ මාළුවා තනිකර රත්තරන් අර ජීවිත කාලෙම මාළු අල්ලන ගමේ මාළු අල්ලන මිනිස්සු ඉන්න ගමේ එක්කෙනෙක්වත් ඒ වාගේ ලස්සන මාළුවෙක් දැකලා නැහැ. වතුර භාජනයකට ගත්තා. බිම්බිසාර මහරජුරවන්ට
තොටු පඳුරක් විදිහට මාළුව අරන් ගියා. ලස්සනේ බෑ. ඊට පස්සේ බිම්බිසාර රජුරෝ කිව්වා අපි මේ මාළුවා බුදුරජාණන් වහන්සේට පෙන්නමු. සමහර රජුරෝ සෝතාපන්න කෙනෙක් නේ. රජතුමාට හිතෙන්න ඇති මේ මාළුවා මුල් කරගෙන දහම් කතාවක් ඇති වෙයි. වේළුවනාරාමයට මාළුවා දැන් ලොකු වතුර භාජනයක උස්සගෙන සේවකයෝ යනවා රජුරුත් යනවා. මාළුවලන මිනිස්සු ටික ඔක්කොම පිටිපස්සෙන් එනවා. එදාමයි වේළුවනාරාමයට ගොඩ වුණේ. මාළුවලන මිනිස්සු ගොඩ වුණේ නැහැ වේළුවනාරාමයට. එදාමයි ගොඩ වුණේ. වේළුවනාරාමයට ඇතුල් වෙනකොට අර මාළුවා වතුරෙන් උඩට ඇවිල්ලා කට ඇරියා. කට අරිනකොට මුළු වේළුවනාරාමෙම ගන්ධසාර වෙලා ගියා. ගඳ ගහන්න ගත්තා. ඔක්කොම නහයවල් වහගත්තා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා. බිම්බිසාර මහ රජුට කිව්වා මේ මාළුවලන මිනිසුන්ට අහුවෙච්ච මාළුවේ. බුදුරජාණන් වහන්සේ මාළුවා දිහා බලනකොට එසැනි මම සරණ ගිය ශාස්ත්‍රුන් වහන්සේට එසැනි ඔහුගේ සම්පූර්ණ ජීවිතේ පේනවා. බිම්බිසාර රජතුමනි මේ කාශ්‍යප බුද්ධ ශාසනය මහාන වෙලා හිටපු කෙනෙක් කිව්වා. දැන් ඔය මාළු ටැංකිවල කලින් ජීවිතවල මහාන වෙලා හිටපු අයත් ඇති. රජවරු වෙලා හිටපු අයත් ඇති. ඇමතිවරු වෙලා හිටපු අයත් ඇති. ගම් ප්‍රධානිනුත් ඇති. සක්විති රජකම් කරපු අයත් ඇති. ඔයාලගේ ගෙවල් වල මාළු ටැංකිවල. ඊට පස්සේ ස්වාමීනි එහෙම කොහොමද වෙන්නේ? හරියනම් අපි මාළුවාගෙන් අහලා බලමු කිව්වා. දැන් කට්ටියටම පුදුමයි. මාළුකාරයෝ ඔක්කොම වට වුණා. ඔක්කොම වට වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ ඉරිදියක් කළා. මේ මාළුවට කතා කරන්න පුළුවන් වෙන්න. කතා කරන්න බැරි සත්තුන්ට පවා කතා කරන්න පුළුවන් වෙන විදිහේ ඉරිදියක් කරන්න මම සරණ ගිය ශාස්ත්‍රුන් වහන්සේට පුළුවන්. භාග්‍යවතුන් වහන්සේට සතාසි උපාව කතා කරවන්න හරිගස්සන්න පුළුවන්. නමුත් මෙතන යම් ප්‍රස්තුතයක් මුල් කරගෙන භාග්‍යවතුන් වහන්සේ කතාව ආරම්භ කළේ. ඇහුවා මාළුවෝ ඔබ කවුද? මාළුවා කිව්වා මම කපිල. නම කපිල මාළුවා. ඊට පස්සේ උඹ මේ කවුරු වෙලාද හිටියේ? මං කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනය මහාන වෙලා හිටියා. ඊට පස්සේ උඹ මෙච්චර රත්තරන් පාට උනේ කොහොමද? මම මේ ශාසනයේ බ්‍රහ්මචාරී වෙලා හිටියේ. හොඳට සිල් රැකලා. ඊට පස්සේ කිව්වා උඹට මොකද එහෙනම් මේ ගන්ධසාරේ පැතිරුණේ? ඊට පස්සේ කිව්වා මං සංඝයාට දොස් කිව්වා කටින්. බොරු කිව්වා. දිවක් නැතුව ඉපදුනා දැන් මාළුවේ. මේ ඉරිදියෙන් කතා කරන්නේ. දිවක් නැතුව ඉපදුනා. ඊට පස්සේ කට ගඳ ගැහුවා අනිත් අයට දෝෂාරෝපණය කරපේවා. බැනපේවා, දොස් කියපේවා, කේලම් කියපේවා. අපවාද උපවාද ආර්යයන් වහන්සේලාට ගරහපේවා. බ්‍රහ්මචාරී වෙලා හිටියා. කටෙන් පව් කළා. කට රැක ගන්න බැරි වුණා. ඊට පස්සේ උඹ විතරද හිටියේ ඒ කාලේ? නෑ. මගේ අම්මා, තාත්තා, නංගි, සහෝදරයා ඒ ඔක්කොම මහාන වෙලා හිටියේ. මුළු පවුලේ අයම මහාන වෙලා. ඒ අය දැන් කෝ? ඊට පස්සේ කිව්වා අම්මයි නංගි දෙන්නම මාත් එක්ක එකතු වෙලා හොඳට මේ දෙසා බෑවා කිව්වා සංඝයාට. කට හොඳ නැති බවලතු දෙන්නේ කේ. ඒ දෙන්න දැන් කොහේ නිරේ කිව්වා. සහෝදරයා කෝ කිව්වා. සහෝදරයා අරහත්ත්වයටපත් වුණා. දුක එකම පවුලේ අයිට විච්ච දේවල්. ඉතින් කපිල බුදුරජාණන් වහන්සේ අහනවා කපිල උඹ මැරිලා ඊළඟට කොහෙද යන්නේ? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ එහෙම අහනකොට කපිලට දැන් පේනවා. දොරටු 4ක් තියෙන මහා ගිනි ජාලා තියෙන මහා නිරේ අවීච මහ නරකාදී කිව්වා මම දැන් ඊළඟට උපදින්නේ. කර්මයේ විසින් මෙහෙව්වා. ඔය වචන ටික කතා කරගන්න විතරයි කපිලට ආයුෂ තිබ්බේ. ඔය මාළුකාරයන්ට අහු නොවුනත් කපිලගේ ආයුෂ එච්චරයි. කපිල වතුර භාජනෙන් මුඩ පැනලා
වේගෙන් ඔළුව ගහගත්තා වතුර භාජනය. එහෙම මැරුණා. මහා නිරේ ඉපදුණා. දැක්කද සසරේ ස්වභාවය? සසරේ ස්වභාවය. භාග්‍යතුන් වහන්සේ මුල් කරගෙන සුත්ත නිපාතේ කපිල සූත්‍රය කියන දේශනාව වදාළා. මේ විස්තරය අහනකොට අර මාළුකාරයන්ගේ ඇඟ ලොම් කෙලින් වුණා. ප්‍රධාන මාළු අල්ලන මිනිස්සු අතර හිටපු ප්‍රධාන මාළු අල්ලන තරුණයා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ දන ගහලා කිව්වා, මෙහෙම සංසාරයක් එපා. කටින් පව් කරලා මේ විදිහට නිදවනවා නම් මේ වගේ සංසාරයක් එපා. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ මාව මහාන කරගන්න. ඒ තරුණයාත් එක්ක හිටපු යාළුවෝ 500ම දන ගහලා කිව්වා අපිත් මහාන කරගන්න කියලා. බුදුරජාණන් වහන්සේ ඒ පිරිස මහාන කළා. අන්නේ මහාන වෙච්ච තරුණයාගේ නම තමයි යසෝජ. මාළු අල්ලන මිනිස්සෙක් විදිහට ඉඳලා පස්සේ කාලේ මහාන වුණේ. දැන් ඔන්න ඒ යසෝජ තෙරුන් වහන්සේගේ කතාව. ඒ දවස්වල යසෝජ තෙරුන් සවැත් නුවරට භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ යසෝජ තෙරුන් ප්‍රමුඛ 500ක් පමණ භික්ෂුන් වහන්සේලා භාග්‍යතුන් වහන්සේව බැහැ දකින්න සවැත් නුවරට පැමිණලා හිටියා. ඉතින් ආගන්තුක භික්ෂුන් වහන්සේලා දැන් සවැත් නුවරට යසෝජ තෙරුන් ওই අර 500ක් තෙරුන් වහන්සේලා දැන් වැඩියට පස්සේ ආගන්තුක ස්වාමීන් වහන්සේලා ස්වාමීනි වඩින්න කොහේ ඉඳලාද වැඩි? මෙතන පාත්‍රය තියන්න, මෙතන සිවුරු තියන්න, වැසිකිලි කැසිකිලි යන්න ඕනේද? අන්න අර පැත්තේ තියෙනවා. ඔබ වහන්සේලාට කොහොමද මගදීන් වැස්සක් අවුන්නේ නැද්ද කියලා සතුටු ස්වාමීචි කතා කරනකොට භාග්‍යතුන් වහන්සේ ගන්ධ කුටියේ වැඩ සිටියේ. ලොකු සද්දයක් 500ක් නේ. ඒ මොකද දාන සභා මණ්ඩපය ගන්ධ කුටියට ළඟයි. ලොකු සද්දයක් ඇති වුණා. භාග්‍යතුන් වහන්සේ ආනන්ද තෙරුන් වහන්සේට කතා කළා. පින්වත් ආනන්ද, ඔය උස්සහාටින් මහාටින් සද්ද කරන්නේ කවුද? මාළු අල්ලන තැනක් තමයි කියව මතක් වෙන්නේ. මාළු අල්ලන තැනක වගේ කෑකෝ ගහමින් මාළු අල්ලන මිනිස්සු ටිකක් ආවා වගේ තමයි ආනන්ද මට දැනෙන්නේ කිව්වා. ආනන්ද සන්නස්සේ කියා හිටිනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ යසෝජ තෙරුන් 500ක් භික්ෂුන් වහන්සේලා සමග පැමිණිලා පාතර සිවුරු තැන්පත් කරද්දී සතුටු සාමිච්චේ කතා කරද්දී තමයි ওই සද්දේ ඇති වුනේ. පින්වත් ආනන්ද, ওই භික්ෂුන් 500ට එන්න කියන්නේ කිව්වා. මේ භික්ෂුන් වහන්සේලා වැඩම කළා. භාග්‍යතුන් වහන්සේට වන්දනා කළා පැත්තකින් වාඩි වුණා. භාග්‍යතුන් වහන්සේ වදාලා, පින්වත් මහණෙනි, මොකද මේ සද්දේ? මාළු අල්ලන තැනක කෑ ගහන මාළු අල්ලන මිනිස්සු වගේ කිව්වා. ලොකු ලැජ්ජාවක් ඇති වෙන්නේ නැති. ඒ කලින් මාළු අල්ලපු අය. ඊට පස්සේ ස්වාමීනි මේ පාත්‍ර සිවුරු තැන්පත් කරනකොට ඇතිවෙච්ච සද්දේ කිව්වා. යන්ට පින්වත් මහණෙනි, මං ඔබව බැහැර කරනවා. මං ළඟ ඉන්න යන්න. උතුම වැඩක් ඉතින්. දැන් මම මේ සූත්‍රය ඉස්සල්ලාම කියවන දවසේ මම දැන් හිතෙන් හිතනවා දැන් ඊළඟට මොකක් වෙන්න ඇතිද? මේ හාමුදුරුවෝ ටික ඊළඟට මොකක් කරන්න ඇතිද? පින්වත් මහණෙනි යන්න. මා නුඹලාව බැහැර කරනවා. මා ළඟ වාසය කරන්න එපා. එහෙමයි ස්වාමීනි කියලා භාග්‍යතුන් වහන්සේට පිළිතුරු දීලා ආසනෙන් නැගිටලා ආදරයෙන් වන්දනා කරලා ප්‍රදක්ෂිනා කළා. සකස් කරගත්තු ආසන ආයමත් තැන්පත් කළා. පාත්‍ර සිවුරු අරගත්තා. වජ්ජි දේශේ බලා පිටත් වුණා. වජ්ජි ජනපදයේ පිළිවෙලින් චාරිකාවේ හැසිරලා යද්දි වග්ගුමුදා නදිය වෙත පැමිණුණා. පැමිණිලා වග්ගුමුදා නදී තීරේ කොලාතු සෙවිලි කළ කුටි හදාගෙන වස් සමාදන් වුණා. යන්න මං ළඟ ඉන්න එපා. මං ඔබව බැහැර කරනවා. මං ළඟ ඉන්න එපා. අද කිව්වනම් සිවුරු අරිනවා සිකුරුයි. බුදුරජාණන් වහන්සේ ඵලයන් කියලා කිව්වනම් ආය අපිට පිහිටක් නැහැ කියලා සිවුරු අරිනවා සිකුරුයි.
ආදරින් වැඳලා පැදකුණු කරලා ගියේ. ඒ තෙරුන් වහන්සේලාගේ හිත් කොහොම වෙන්නේ නැතිද? අනිත් එක මේ තෙරුන් වහන්සේලා දරදඬු ආයේනේ කලින්. මහලු අල්ලපු මිනිස්සුනේ. මෙලෙක් බුද්ධ ශාසනයේ ජීවරයෙන් හිත මෙලෙක් වුණා. ශාස්ත්‍රුන් වහන්සේගේ හඬින් හිත මෙලෙක් වුණා. ඒ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ නේත්‍රයේ රශ්මිය හිත මෙලෙක් වුණා. බුදුම සහගතයි. බලමු ඊට පස්සේ දැන් මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ආයුෂ්මත් යසෝජ්‍ය තෙරුන් වස් සමාදන් වූ භික්ෂුන් ඇමතුවා. ඔන්න ප්‍රධානිය. මෙන්න ප්‍රධානිය. මෙන්න ගුරුහරුකම් දෙන ශ්‍රේෂ්ඨ භික්ෂුන්. මෙන්න වැඩිහිටි භික්ෂුන්. ප්‍රිය ආයුෂ්මතුනි, භාග්‍යවතුන් වහන්සේ විසින් අපව බැහැර කොට වදාළේ අපේම යහපත කැමති නිසායි. අපේ යහපත කැමති නිසා. හිතවත් කමටයි. අනුකම්පාවෙන්මයි. අනුකම්පාව උපදවාගෙනමයි. ඉතින් ප්‍රිය ආයුෂ්මතුනි, ඒ නිසා අපත් භාග්‍යවතුන් වහන්සේ සතුටු වන්නේ යම් විදිහකින් ඉන්නකොටද. ඉතින් අපිත් ඒ විදිහට මේ වස් කාලේ ගත කරමු. බුදුරජාණන් වහන්සේ සතුටු වෙන විදිහට අපි ඉමු. මේ වස් කාලේ මේ විදිහට ගත කරමු. අපේ යහපතට බුදුරජාණන් වහන්සේ අපිව බැහැර කළේ. අපිට අනුකම්පා කළා. ඇත්තටම පින්වතුනි, ශාස්ත්‍රුන් වහන්සේ ළඟ අපි හිටියනම් අපි ගැන ගන්න හැම තීරණයක්ම කරුණාවෙන්, අපි ඒ දෙවුරක් මෙහෙරෙන් අපි එළියට ඇදලා දැම්මත් ඒත් කරුණාවෙන්. එන්න එපා මේ දෙවුරක් මෙහෙරට කියලා කිව්වනම් ඒත් කරුණාවෙන්. අපිට දහම් දෙසුවොත් ඒත් කරුණාවෙන්. අපිට දහම් නොදෙසුවොත් ඒත් කරුණාවෙන්. බුදුරජාණන් වහන්සේ අපිට මුණ ගැහුන්නේ නැති වුණොත් ඒත් කරුණාවෙන්. බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණොත් ඒත් කරුණාවෙන්. භාග්‍යවතුන් වහන්සේ සියල්ල දන්නාසේක සියල්ල දකිනාසේක. ඉතින් මේ භික්ෂුන් වහන්සේලා 500 මෙහෙමයි කියලා පිළිගත්තා. කොහොම පිළි නොගෙන ඉන්නද? හොරුන් වෙලා ඉඳිමුත් සීලේ පිළිපදියා. ඊට පස්සේ මාළු අල්ලන මිනිස්සු අතර ඉපදිලා පැවිදි වෙමු කියනට එක හඬට පැවිදි වුණා. කොහොමද? අද කාලේ යාළුවන් අතරින් එක්කෙනෙක් මහාන වෙනවා කියනකොට කී දෙනෙක් කම්පා වෙලා විසිරිලා යනවා. තනි වෙනවා. මහාන වෙනවා කියව වචනේ කියපු කෙනත් තනි වෙනවා. සීල් රැකීමු කියලා කිය වචනේ කිව්ව කෙනත් තනි වෙනවා. භාවනා වැඩසටහනකට යමු කියන කෙනත් තනි වෙනවා. බණහමු කියන කෙනත් තනි වෙනවා. එක හඬට රුක් වෙන්නේ නැහැ නේද? එවැනි යාළුවෝ කොයින්ද? ඊට පස්සේ යසෝජ තෙරුන් ඇතුළු 500 භික්ෂුන් වහන්සේලා හුදකලා වුණා. අප්‍රමාද වුණා. කෙලෙස් තවන වීරිය ඇති කරගත්තා. දිවි දෙවෙනි කොට ධර්මයේ සුරුණා. ඒ වස් කාලයේ ඇතුළතදීම ඒ සියලු භික්ෂූන් ත්‍රිවිද්‍යාව සාක්ෂාත් කළා. ආශ්චර්යයි. භාග්‍යවතුන් වහන්සේගේ සංගරුවන ආශ්චර්යයි. ඒ වස් කාලෙම ප්‍රතිපදාව අප්‍රමාදීව පුරුදු කරලා පෙර ජීවිත ගත කරන නුවණ ලබා ගත්තා. ඊළඟට චුතිය උපත දකින්න නුවණ ලබා ගත්තා. ආසවක්ඛ්‍ය ඥානෙ ලබා ගත්තා. මහා 이르දි සම්පන්න රහතන් වහන්සේලා 500ක් බවට පත් වුණා. පුදුම සහගතයි. පුදුම සහගතයි. බලන්න, එක තෙරුන් වහන්සේ නමකකටත් සියලු තෙරුන් වහන්සේලාට හිතුනේ අපි ප්‍රතිපදාවෙන් ශාස්ත්‍රුන් වහන්සේ සතුටු කරවන්න ඕන. අනේ භාග්‍යතුන් වහන්සේ අපිව බැහැර කළා. අපිව පන්න ගත්තා. එන්න එපා කිව්වා. මේ වැත්තේ ඉන්න එපා කියලා කිව්වා. එක්කෙනෙක් හිතුවේ නැහැ. පසුදැවිලි නැහැ. සාධාරණ අසාධාරණකම් හේවිලි නැහැ. අපි කිරේ බුදුරජාණන් වහන්සේ අමනාප වුණා කිය හිතා ඉන්නේවා නැහැ. මෙන්න මහා පින්වන්තයෝ. අද කාලේ සමහර එක වචනේ හිතේ තියාගෙන අවුරුදු ගණන් පැසවනවා. සමහර මේ අය අපිට කියන ඔබ වහන්සේ දා අපිට මෙහෙම කතා කළා. ඉතින් ඒ නිසා අපි මෙච්චර කාලයක් මේ හිතේ අමාරුවෙන් හිටියේ. මේ අවුරුදු 3-4කට අපිට මතකද?
හිතේ තියාගෙන පැසවෙනවා. කවදාවත් පින්වතුනි පරණ ඒවා අදින්න එපා. පරණ දහජරාව අදින්න එපා. ඒක ලාමක දෙයක්, තුච්ඡ දෙයක්, හීන දෙයක්. මිනිස්සෙකුට අලුතෙන් මොහොතින් නැගී හිටින්න පුළුවන් කියන ශාස්ත්‍රුන් වහන්සේගේ ශාසනය තුල කෙනෙකුට නැගී හිටින්න පුළුවන් කියන ධර්මයේ විශ්වාස කරන්න. පරණ දේවල් අදින්න එපා. පරණ දේවල් හිතන්නත් එපා. මේ බලන්න ශ්‍රාවක සංගරුවන ඒ හිත කොහොම වැඩුවාද? ඉතින් පින්වත්නි ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ සවැත් නුවර එක වස් කාලයේ ගිය මාස 3යි. භාග්‍යවතුන් වහන්සේ යම් තාක්කල් වස් කාලය අවසන් කරලා වැඩ ඉඳලා විශාලා මහනුවරට වැඩම කළා. විශාලා මහනුවර තමයි වජ්ජි දේශයේ තියෙන්නේ. එහිදී භාග්‍යවතුන් වහන්සේ කූටාගාර ශාලාවේ තමයි මහවණේ වැඩ හිටියේ. භාග්‍යවතුන් වහන්සේ වග්ගුමුදා නදියේ වැඩ සිටින 500ක් භික්ෂූන්ගේ හිත දැක්කා. ඔය උතෙන්ද හිත ගන්නම තමයි භාග්‍යවතුන් වහන්සේ දා බැහැ කළේ. ඊට පස්සේ ඒ භික්ෂූන් වහන්සේලා දැකලා ආනන්ද ස්වාමීන් වහන්සේට කතා කළා, පින්වත් ආනන්ද, යම් දිසාවක වග්ගුමුදා ගන්තර භික්ෂූන් සිටිත්නම් ඒ දිසාව මට එළියක් පහළ වුණා වගේ. ආනන්ද, ඒ දිසාවේ ආලෝකයක් පහළ වුණා වගේ. ඒ පැත්තට වඩින්න උනත් සිහි කරන්න උනත් කිසිම අපහසුතාවයක් නැහැ. පින්වත් ආනන්ද, ඔබ වග්ගුමුදා නදී තීරේ ඉන්න භික්ෂූන් ළඟට දූතෙක් යවන්න. ශාස්ත්‍රුන් වහන්සේලා කැඳවනවා කියලා කියන්නේ. ශාස්ත්‍රුන් වහන්සේ ඔබ වහන්සේලාව කැඳවනවා කියලා කියන්නේ. ආයුෂ්මතුන් වහන්සේලා දකින්ද ශාස්ත්‍රුන් වහන්සේ කැමතියි කියලා කියන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ බැහැර කළා. බුදුරජාණන් වහන්සේම කතා කරා. පුදුම සාගතයි පින්වත්නි. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ එක්තරා භික්ෂුන් වහන්සේ නමකට කතා කළා වදාලා ආයුෂ්මතුනි වග්ගුමුදා නදියේ තෙරුන් වහන්සේලාට වඩින්න කියන ආනන්ද ස්වාමීන් දන්නවා ඒ භික්ෂුන් වහන්සේ ගැන. ඒ භික්ෂුන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ ඉස්සරහින් අතුරුදහන් වුණා. වග්ගුමුදා නදී තෙර පහළ වුණා. ඉරිද්දි සම්පන්න තෙරුන් වහන්සේ නමකට කිව්වේ. වග්ගුමුදා නදියේ යසෝජ තෙරුන් ප්‍රධාන 500ක් භික්ෂූන්ට ඒ භික්ෂුන් වහන්සේලා කියා හිටියා භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේලා කැඳවනවා කියලා. ඔබ වහන්සේලා දකින්න කැමති කියලා. විශේෂ ආයුෂ්මත කියලා ඒ භික්ෂුන් වහන්සේලා 500ම ආසන තැන්පත් කරලා කුටි සෙනසුන් අතුපතු ගාලා පිළියෙල කළා. පාත්‍ර සිවුර අරගෙන වග්ගුමුදා නදියෙන් අතුරුදහන් වුණා. විශාලා මහනුවර කූටාගාර ශාලාවේ බුදුරජාණන් වහන්සේ ඉස්සරහා පහළ වුණා. දැන් පාත්‍ර සිවුර තැන්පත් කිරින්නේ ගියේ කොහොමද? ආපහු වැඩියේ කොහොමද? ඒ වඩිනකොට බුදුරජාණන් වහන්සේ සමාධියෙන් වැඩින් නිහඬයි. ඒ ශාලාවේ බුද්ධාසනයේ ශාස්ත්‍රුන් වහන්සේ වැඩ ඉන්නවා සමාධියෙන් නිහඬයි. 500ක් භික්ෂූන් බැලුවා ශාස්ත්‍රුන් වහන්සේ කොහොමද වැඩ ඉන්නේ? ආනෙන්ජ කියන සමාධියෙන් වැඩ ඉන්නවා. කිසි කම්පාවක් නැති ධ්‍යාන බලයෙන් යුතු රහතන් වහන්සේලා සමවදින සමාපත්තිය ආනෙන්ජ සමාධිය. ආනෙන්ජ සමාධියෙන් වැඩ ඉන්නවා ශාස්ත්‍රුන් වහන්සේ. අපිත් මමත් වැඩ ඉන්න ඕන කියලා හිතන 500ම හිතනවා. එහෙම පාත්‍ර සිවුරු පසක තිබ්බා. එහෙම අසුන් ගත්තා. සියලු දෙනාම ආනෙන්ජ සමාධියට නවතිනවා. කිසි කම්පාවක් නැති අතිශයින් නිහඬ සමාධිය. ආනෙන්ජ සමාධිය. ඊට පස්සේ දැන් රහතන් වහන්සේලා 500ත් වැඩ ඉන්නවා. භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්නවා. දැන් ආනන්ද ස්වාමීන් වහන්සේ වැඩි ශාලාවට වඩිනකොට අර සංඝයා වැඩ ඉන්නවා. ශාස්ත්‍රුන් වහන්සේ වැඩ ඉන්නවා. කවුරු කතා බහක් නැහැ. ඉතින් ආනන්ද ස්වාමීන් පැත්තක පත් කඩේලාගෙන අසුන්ගෙන වැඩ හිටියා. දැන් අවසනේ වැඩි. දැන් රැය උදා වුණා. රෑ 9:10 වගේ.
ඒ රැය පෙරයම ගෙවීගෙන යන වෙලාවේ ආනන්ද ස්වාමීන් වහන්සේ නැගිට්ටා. නැගිටලා දැන් භාග්‍යවතුන් වහන්සේ සමාධියෙන් වැඩ ඉන්නවනේ. අත් දෙක එකතු කරලා සිරසේ තබාගෙන වන්දනා කළා කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ රාත්‍රිය බොහෝ වෙලා ගෙවි ගියා. පළමු යාමයක් ගෙවුණා. ආගන්තුක භික්ෂුන් ගොඩාක් වෙලා තමයි දැන් පැමිණිලා මේ ගොඩාක් වෙලා ඇවිල්ලා මේ වැඩ ඉන්නවා. අනේ භාග්‍යවතුන් වහන්සේ මේ භික්ෂුන් එක්ක කතා බහ කරන සීක්වා. ඒ දැන් භාග්‍යවතුන් වහන්සේ එන භික්ෂුන් එක්ක කතා කරනවානේ. දැන් කතා කරන්නේ. සාමාන්‍යයෙන් ආනන්ද ස්වාමීන් වහන්සේ දන්නවා භාග්‍යවතුන් වහන්සේ කුමන සමාධියේ වැඩ හිටියත් ආනන්ද ස්වාමීන් වහන්සේ කතා කරපු සැනින් සමාධියෙන් නැගිටිනවා. නිහඬයි. භාග්‍යවතුන් වහන්සේ නිහඬයි. සමාධියෙන් වැඩ ඉන්නවා. ආයෙත් ආනන්ද ස්වාමීන් පත් කැඩිලා ආයෙ දැන් ආනන්ද ස්වාමීන් භාවනාවෙන් වැඩ ඉන්නවා. මැදියන් රැයත් ගෙවි ගියා. ආයෙත් ආනන්ද ස්වාමීන් නැගිටලා කියනවා ස්වාමීනි මේ භික්ෂුන් වහන්සේලා ගොඩාක් වෙලා දැන් ඇවිල්ලා මේ වැඩ ඉන්නවා. ඉතින් භාග්‍යවතුන් වහන්සේ කතා කළෙත් නැහැ. අනේ භාග්‍යවතුන් වහන්සේ කතා කරන්න මේ පිරිසට කියලා ඉල්ලා හිටියා. ඒත් භාග්‍යවතුන් වහන්සේ සමාධියමයි නිස්සංගල විවර කළේ නැහැ. ආයෙත් පත් කළේ දාලා ආනන්ද ස්වාමීන් වහන්සේ භාවනා ස්වයෙන් හිටියා. ඊළඟට ඔන්න අලුයන් යාමෙත් ගෙවිලා අරුණක් නැගීගෙන ආවා. ඒ මොහොතේ ආනන්ද ස්වාමීන් වහන්සේ කියා හිටිනවා ස්වාමීනි රාත්‍රියේ ඉක්ම ගියා. පස්චිම යාමයක් ගෙවුණා. අරුණත් උදා වුණා. පැය 5 වුණා. ආගන්තුක භික්ෂුන් ගොඩාක් වෙලා වැඩලා. බුදුරජාණන් වහන්සේ ආගන්තුක භික්ෂුන් සමග පිළිසඳර කතා බහේ යෙදෙන සීක්වා. එතකොට භාග්‍යවතුන් වහන්සේ සමාධියෙන් නැගිට්ටා. ආයුෂ්මත් ආනන්දයන් වහන්සේ හට මෙසේ වදාලා. පින්වත් ආනන්ද, ඉතින් ඔබ මේ ගැන දන්නවනම් ඔහොම හිතන්නේ නැහැ. පින්වත් ආනන්ද, මමත් මේ භික්ෂූන් 500ක් යන ඔක්කොම ආනෙන්ජ සමාධියෙන් තමයි වාඩි වෙලා හිටියේ. ඒ අපේ කතා බහව, අපේ ඇසුරු කිරීම, අපේ පිළිසඳර තමයි සියලු දෙනාම එකම සමාධියක ඉන්නේ. කිසි කම්පාවක් නැති අතිශයින් නිහඬ වූ අරහත් ඵල සමාධිය. ආනෙන්ජ සමාධියෙන් අපි හිටියේ. ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ උදානයක් පහල කළා. යම් කෙනෙක් කාම කටුව ජයගත්තා නම්, ආක්‍රෝෂ කිරීම, වද බන්ධන ජයගත්තා නම්, ඔහු නොසැලී පිහිටලා ඉන්නේ පර්වතයක් වගේ. සැප දුක් දෙකේම සැලෙන්නේ. අන්න ඔහු තමයි භික්ෂුව. හරිනේ ඉතින්. පර්වතයක් වගේ සැපයි දුකයි ඉදිරියේ මේ භික්ෂුන් සැලුන්නේ. දැන් තමයි භාග්‍යවතුන් වහන්සේගේ අපමණ ගුණ කන්ද ප්‍රකට වෙන්නේ. ඊට කලින් කියන්න තියෙනවා ඒ තමයි භාග්‍යවතුන් වහන්සේත් අරහත් ඵල සමාධියෙන් රැය 5 වනතුරු ආනන්ද සමාධියෙන් වැඩ සිටියේ. රහතන් වහන්සේලා 500ත් ආනන්ද සමාධියෙන් රැය 5 වනතුරු වැඩ සිටියේ. කිසිම අපහසුාවක් නැහැ. ආශ්චර්යයි පින්වතුනි. ඒ සමාධිය නැති ආනන්ද ස්වාමීන් වහන්සේත් රැය 5 වනතුරු ඉන්නවනේ. නිදි කිරා වැටෙන්නේ කලබල නැහැ. පුදුම රාගතයි. අපගේ ආනන්ද ස්වාමීන් වහන්සේ කොච්චර ගුණවන්තද? අපගේ ආනන්ද ස්වාමීන් වහන්සේ කොච්චර ඉවසිලිවන්තද? අපගේ ආනන්ද ස්වාමීන් වහන්සේ කොච්චර කරුණාවන්තද? ආනන්දයන් වහන්සේ භාවනාවෙන් නැගිටලා යාම තුනේම භාග්‍යවතුන් වහන්සේට ඉල්ලීමක් කරනවා මේ භික්ෂුන් සමග පිළිසඳරිය දෙන්න. ඒ භික්ෂූන්ට කතා බහ ඇති කරවන්න. ඒ භාග්‍යවතුන් වහන්සේ බැහැර කළා මීට කලින් මේ භික්ෂුන් වහන්සේලා. අද දහම් කතාවක් ඇති වේවා කියලා. ඒ පිණිස නැගිට්ටා මිසක්කා අරහත් ඵල සමාධිය නැති ආනන්ද ස්වාමීන් වහන්සේට කිසිම අපහසුාවක් නැතුව එළි වෙනකල් ඉන්න පුළුවන්. අද කාලේ නේ, අද කාලේ මිනිස්සු පඬිතයි. තවත් කෙනෙක් වෙනුවෙන් ඉවසීමෙන් ඉන්න බෑ. ඊට පස්සේ මට ඇහිලා තියෙනවා ඔහොම දැන් තවත් කෙනෙක් යම් අවශ්‍යතාවයකට ඉඳිද්දී
ඒ අවස්ථාවේ නැති අනිත් එක්කෙනා ඔය ආඩපාලි කියනවා. කුමන ආඩපාලිද? තලනම් තෙලට වේවි, නීදිටි කුමට වේවි. මට ඇහිලා තියෙනවා. ඒ කියන්නේ ඉවසීම නැති අනිත් අය වෙනුවෙන් යම් කැපවීමක් කරන්න බැරි අයගේ වචන. ආනන්ද ස්වාමීන් වහන්සේ මහා ඉවසීමෙන් වාසය කළා. පුදුම සාගතයි. අනිත් සම්බුදු ගුණේ මා කියන්නේ මේ සූත්‍ර දේශනාව තෝරාගත්තේ මේ නිසා. මොකද්ද භාග්‍යවතුන් වහන්සේගේ ආශ්චර්ය කියලා දෙන්න. කොමක්ද භාග්‍යවතුන් වහන්සේගේ ආශ්චර්යය? මේ ඇත්තෝ සංසාරී මිනිස්සු බය කළා, මහා කාලගෝටි කළා, කාශ්‍යප බුද්ධ ශාසනය හොරකම් කරපු අය. මාළු අල්ලන ගමක ඉපදිච්ච මහා සද්ද බද්ද තියෙන මිනිස්සු. ඊළඟට මේ පිරිස සද්ද නිසාම භාග්‍යවතුන් වහන්සේ බැහැර කළා. බැහැර කරලා බුදුරජාණන් වහන්සේ ළඟට රහතන් වහන්සේලා විදිහට පැමිණෙද්දී නිහඬ බවින්ම ඇසුරු කළා. සද්ද නිසා බැහැර කරපු අය නිහඬ බවින්ම ඇසුරු කළා. පුදුම නැද්ද? ඒ රහතන් වහන්සේලා තුළ තියෙන අත්‍යන්ත නිහඬ බවට පත් කළානේ අච්චර සද්ද බද්ද තියෙන ජීවිත. අපගේ ශාස්ත්‍රුන් වහන්සේ කාන්තේම ආශ්චර්යයි. අපගේ ශාස්ත්‍රුන් වහන්සේ කාන්තේම ආශ්චර්යයි. සද්ද චරිත නිහඬ කරවනවා. මිනිස්සු බය වෙන අඟුලිමාල වගේ චරිත උපනෝපන් දරුවාට ජීවිතේ දෙන කාරුණික මුනිවරු කරවනවා. බුදුරජාණන් වහන්සේ නූල් පොටක් නැතුව විනයක් නැතුව එන ස්ත්‍රිය ඒ පටාචාර විනේදර භික්ෂුණීන් අතර අග්‍ර කළා. ධර්මයෙන් මේ රහතන් වහන්සේලාගේ අපමණ ගුණ සඳ මණ්ඩලවල්සේ බැබලෙද්දී ඒ සඳ මණ්ඩලවල් එළිය කරන හිරු මණ්ඩල තමයි ඒ අපගේ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ කාන්තෙන් ආශ්චර්යයි. නිහඬ කරවනවා. පින්වතුනි, රාගයෙන් පිච්චෙන චරිත විරාගී කරවනවා. ද්වේෂයෙන් පුපුරන ජීවිත මෛත්‍රියේ සීතල ගංගාවක් කරවනවා. උඩඟු කමෙන් පිරුණු ජීවිත නිහතමානී භවයේ ප්‍රතිමූර්තිය බවට පත් කරනවා. රූපේ නිසා මත් වෙලා උඩඟුව මෝහයෙන් වෙලී සිටි කේමා වගේ චරිත ප්‍රඥාවන්ත භික්ෂුණීන් අතර අග්‍ර බවට පත් කළේ අපගේ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ කාන්තෙන් ආශ්චර්යයි. මේ එක රහතන් වහන්සේ නමකගේ විස්තරයක්. යසෝජ මහරහතන් වහන්සේගේ විස්තරේ පිරිවර රහතන් වහන්සේලා සහිතව මේ විදිහට එක එක රහතන් වහන්සේලාගේ ජීවිත වෙන වෙනම ගත්තොත් කොයි තරම්නම් බුදුරජාණන් වහන්සේ ඒ ජීවිත වෙනස් කරන්න ඇත්ද? රජවරුත් සිටුවරුත් වෙළඳ කුලයේ අයත් ශූද්‍ර කුලයේ අයත් එකම විදිහට සාන්ත සුවයේ බුදුරජාණන් වහන්සේ අමා නිවන් සුවයේ ඒ සුවය ලබන විදිහට ඒ බුද්ධ ශාසනය පිහිට ලබා දුන්නා. තමන්ගේ පුත්‍ර වූ රාහුලයන් යම් අරහත්වයක් ලබාගෙන අමා නිවනක සැනසෙනවාද? තමන්ගේ මලනුවන් වූ නන්ද තෙරුන් යම් අරහත්වයක් ලබාගෙන සාන්ත සුවයේ වැඩ වාසය කරනවාද? සාරිපුත්ත මහරහතන් වහන්සේ යම් සාන්ත සුවයක වැඩ සිටිනවාද? මහා කස්සප මහරහතන් වහන්සේ යම් සාන්ත සුවයක වැඩ සිටිනවාද? අර මිනිසුන්ගේ කසල කරෙන් ගෙනියපු සුනීත, ඒ සුනීතටත් ඒ අමා නිවන් සුව ලබා දුන්නා. අමෘත දායකයන්න් වහන්සේ බුදුරජාණන් වහන්සේ
මිනී කුණ කොතලා තිබ්බ සෝපාකටත් දාලා කඩුවක් අමෝරගෙන අංගුලිමාලටත් දහම දුන්නා. ශෝකයෙන් වෙලී ආපු මිනිසුන්ට නිශ්ශෝකී බව දන් දුන්නා. රාගයෙන් දැවෙන මිනිසුන්ට විරාගී සීතල ලබා දුන්නා. ද්වේෂයෙන් දැවි දැවි ඉන්න මිනිසුන්ගේ ගිනි නිව්වා. සංසාර සැඩ පහරකට ගහගෙන යන මිනිස්සු සංසාර දුකින් ඈතර කෙරෙව්වා. අවබෝධයක් නැතුව හිටපු මිනිසුන්ට අවබෝධය ලබා දුන්නා. නිවනක් නැතුව හිටපු මිනිසුන්ට දිවි මිනිසුන්ට නිවන ලබා දුන්නා. ශාන්ත නැති මිනිස්සු ශාන්ත බවට පත් කළා. ඒ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ අනන්ත ගුණයෙන් යුක්තයි. බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් යුක්තයි. අනන්ත මෛත්‍රියෙන් යුක්තයි. දසබල ඥානයෙන් යුක්තයි. විශාරද ඥානයෙන් යුක්තයි. භාග්‍යතුන් වහන්සේ බොහෝ දිවි මිනිසුන්ට හිතසුව පිණිස ලෝකේ පහළ වුණේ. බොහෝ දෙනාට යහපත පිණිස බුදුරජාණන් වහන්සේ පහළ වුණේ. මේ වාහනකොට හිතෙනවා අද බුදුරජාණන් වහන්සේ වැඩ සිටියා නම් අපේ හිත කොයි තරම් කැළඹුණත් නෑ ඒක නම් ප්‍රශ්නයක්. බුදුරජාණන් වහන්සේ අපිව නිවනවා. ඒ කරුණාවෙන් තෙමී තිබුණ බුද්ධ නේත්‍රී බැල්ම අපි නිවනවා. හැබැයි අපිට මේ අවස්ථාව මගහැරුණේ භාග්‍යතුන් වහන්සේගේ වරදක් නිසා නොවේ. අපේම කුසල් මත නිසා. අපි ඒට සුදුසු නොවිච්ච නිසා. අපේ ජීවිත විකසිත වූ නෙළුමක් නොවුනේ මන්ද? ශාස්ත්‍රුන් වහන්සේ නැමැති හිරු මණ්ඩල පහළ වෙලා ශ්‍රී සද්ධර්මයේ සූර්ය රශ්මිය විහිදී යද්දී මේ නෙළුම් මෝරලා නැහැ. කෙසේනම් පිපෙන්නද? ඊළඟට ලැබෙන සත්පුරුෂ ඇසුරෙත් මේ අවස්ථාව අහිමි කරගන්න එපා. මෝරන්ට පිණින් මෝරන්ට ගුණයෙන් පහදින්ට දිවි තිබෙන තුරා කෝටි කෝටි වාරයක් ඒ තථාගත අරහත් ගෞතම නම් වූ මාගේ ශාස්ත්‍රුන් වහන්සේ ගැන මේ උතුම් ශ්‍රී සද්ධර්මය ගැන මේ යසෝජ මහරහතන් වහන්සේ වගේ අකම්පිත සිත් තියෙන මහරහතන් වහන්සේලා සරණ යන්න. මේ බලන්න කම්පා වෙන්නේ. පින්වත් මහණෙනි යන්න නුඹලාව මා බැහැර කරනවා කෙනෙකුට එසේය කියලා පැදකුණු කළා වැඳලා පිටත් උනේ. ශාස්ත්‍රුන් වහන්සේ සතුටු වෙන විදිහට අපිමු කියලා ඉක්මනින් ප්‍රතිපදාව දිනු කළා. ඒ වස් කාලේ මරහත්වයටපත් වුණා. ගෝසාවෙන් බැහැර කරපු චරිත නිහඬ බවින් ශාස්ත්‍රුන් වහන්සේ ඇසුරු කළා. බැහැර කරපු ශාස්ත්‍රුන් වහන්සේම නැවත කැඳවන ජීවිත හදාගත්තා. අකම්පිතයි. මේ මුනිවර සරණ යන්න. මේ රහතන් වහන්සේලා සරණ යන්න. යසෝජ මහරහතන් වහන්සේට වඳින්න. යසෝජ මහරහතන් වහන්සේගේ ගුණ සිහි කරන්න. ඒ නිසා බුදුම සහගත බුද්ධ ශාසනයක් වෙනුතුනි අපගේ ශාස්ත්‍රුන් වහන්සේගේ මේ බුද්ධ ශාසනය. ඒ නිසා උතුම් තිසරණයට නම් හානි කරගන්නේ නැහැ කියලා හිතන්න. මේ බුදු බණ පද දවසින් දවස අහලා හිත තුනුරුවන්ගේ සරණින් තිත් කරගන්න. ඔය හිතේ ඇවිදින ගිනි නිවා ගන්න. ඒ නිසා උතුම් සම්බුද්ධ ශාසනයේ පිහිට ඔබටත් ලැබේවා කියලා සිත පතනවා. ඒ වගේම මේ රැස් කරන සියලුම පුණ්‍ය ධර්මයන් පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වේවා. ලොකු ස්වාමීන් වහන්සේ සරල සිංහලයට මේ සූත්‍ර පරිවර්තනය කරපු නිසා තමයි අපිට මේවා කියවන්න පුළුවන් අර්ථය තේරෙන්නේ. ඒ වගේම අපිට ධර්ම දේශනා කරන්න මේ මාවත පෙන්නලා ගුරුවරුකම් දීලා ධර්මිය උගන්වලා අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ තමයි අපගේ ජීවිතය ආලෝකය. අපගේ ජීවිතේ ජීවය මේ යුගයේ පහළ වෙච්ච උත්තම කල්යාණ මිත්‍රයන් වහන්සේ සත්පුරුෂයන් වහන්සේ අපගේ පරම පූජනීය ගුරු දෙවිඳුන් නිදුක් වේවා නිරෝගී වේවා දීර්ඝායුෂ ලබත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ තුමු ගරුතර සංඝ රත්නයේට
අනගාരികා මෑණිවරුන්ට පැවිදි අපේ සියලු දූපතුන්ට මේ පින් අනුමෝදන් වී ගෞතම බුද්ධ ශාසනයේ ධර්මාභෝධයට මේ පින් හේතු වේවා. ඒ වගේම එංගලන්තයේ සිට මේ පින්කමට සම්බන්ධ වූ සියලුම දෙනාට පින් අනුමෝදන් වේවා. කොරෝනා වසංගතයෙන් රෝගී සිටින අය ඉක්මනින් නිරෝගී වේවා. ලෝක ව්‍යසන වසංගතය දුරින්ම දුරු වේවා. ඔබ අප කාටත් බුද්ධ ශාසනයේ මඟ නොහැරේවා. සංසාර දුකින් නිදහස් වෙන්න අපේ ජීවිතත් දහම තුල නිහඬ කරගන්න මේ පින් හේතු වාසනා වේවා. තෙරුවන් සරණයි.